Hit the like button and subscribe us to watch more videos. නෑ නෑ මාළු හදා ඒක. ඒ හරි ඒක තමයි. රවි අයියේ. මාළු පුරේ හදාගෙන මේක. හොඳයි. කියලා ඒක තමයි කමන්නේ. ඒක තමයි වැඩේ. ඉතින් පාරේ යන එකයි 200ක් තමයි මම ආසිය කරන ආසිය උතර 200 වෙලා තියෙන්නේ. අයිලා ये उड़ीन गया मोटा इधर में तो इधर है ये तो ना ලේසියෙන් කියනවා නේ. කඩලක් සමානකට කඩන්න බැන්න කපලා ගන්න එතන අපි ඉරගෙන මේක. අර පිට පස්සේ පොඩි වලක් කරන්නේ ඒ කොටු පාර තමයි ඒ. हां हल्ला कने මේක දාලා දෙන්න Let's meet with another video. Until then, bye bye. Hit the like button and subscribe us to watch more videos. This is Made in Sri Lanka.